ඔයාලට ගෙනාවා වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. ඇත්තම මේකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද රෙෆ්‍රිජරේෂන් සිස්ටම් එක හරි AC එක හරි ලික්විඩ් ලයින් ෆිල්ටර් ටික මාරු කරන්න කියලා. හරි ක්‍රමවේදය මොකද්ද? මොකද්ද කරන පිළිවෙල? ඒ හැමදේම මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා. එහෙනම් අපි යමු බලන්න වීඩියෝ එක. හරි එහෙනම් අපි බලමු හරියටම කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉස්සරෝම ඔයාලට කරන්න තියෙන්නේ ඔය පළවෙනියට ඔයාලට පේනවා ඇති පළවෙනි තියෙන වෑල් දෙක. එතකොට ඔය සර්විස් වෑල් දෙක පළවෙනියටම ඔය කට්ටිය වහන්න ඕනේ. වැහුවට පස්සේ අපේ සිස්ටම් එක ඔය වෑල් දෙක වහලා රන් කරාම මොකද වෙන්නේ? ඔතන ඔය වෑල් දෙකෙන් ඉස්සරහට තියෙන සම්පූර්ණ ලික්විඩ් ලයින් එකයි ඊට අමතරව එවපරේටර් එකයි ඒ තියෙන ඒ ෆුල් ඒරියා එකේ තියෙන සම්පූර්ණ ඒරියා එකේ තියෙන ගෑස් ටික ඔයාලට කලෙක්ට් කරගන්න පුළුවන් ලික්විඩ් රිසීවර් එකට. ඒ කියන්නේ නෝමල් දැන් අර වෑල් දෙක වහලා ඉවරලා ඔයාලා සිස්ටම් එක රන් කරොත් එහෙම එතනින් ওই වෑල් දෙක ගාව ඉඳන් ඉස්සරහට තියෙන සම්පූර්ණ ගෑස් ටික ඔයාලට කලෙක්ට් කරගන්න පුළුවන් ලික්විඩ් රිසීවර් එකට. ඒකට පස්සේ කම්ප්‍රෙසර් එක ලෝ ප්‍රෙෂර් ඕෆ් වුණාට පස්සේ ගෑස් ටික ඔක්කොම කලෙක්ට් වෙලා ওই වෑල් දෙක උතන තියෙන වෑල් දෙක වහ ගන්න ඕනේ. සමහරක් වෙලාවලට ඔයාලගේ සිස්ටම් වල උතන දෙවෙනියට වහන වෑල් දෙක තිබුණේ නැත්නම් ඔයාලට වෙනවා පළවෙනි වෑල් දෙක ක්ලෝස් කරලා මුළු සර්කිට් එකේම තියෙන එතනින් එහාට තියෙන සම්පූර්ණ ගෑස් ටික කලෙක්ට් කරගන්න. කලෙක්ට් කරගෙන ඉවර වෙලා ඔයාලා අනිවාර්යෙන් කම්ප්‍රෙසර් එකේ සක්ෂන් වෑල් එක වහගන්න වෙනවා. මොකද නැත්තම් රිටර්න් එන්න ඉඩ තියෙනවා ගෑස් බැක් ප්‍රෙෂර් එක හපව එන්න ඉඩ තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් කම්ප්‍රෙසර් එකේ සක්ෂන් වෑල් එක වහගන්න ඕනේ. වහගත්තට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් මුළු සිස්ටම් එකේ සාමාන්‍යයෙන් ඔය එතන තියෙන චේම්බර් එකේ තියෙන හරිය ෆිල්ටර් චේම්බර් එක තියෙන හරිය සමහරක් වෙලාවට සාමාන්‍යයෙන් PSI 150ක 140ක වගේ ලික්විඩ් නෙවෙයි වේපර් ප්‍රෙෂර් එකක් තියෙනවා. ඒ කියන්නේ ලික්විඩ් ටික නම් ඔක්කොම කලෙක්ට් වුණා. ඒක ගැන ප්‍රශ්නයක් නැහැ. ඒ උනාට වේපර් ප්‍රෙෂර් එකක් ඕකේ ඇතුලේ රැඳෙනවා. ඒ වේපර් ප්‍රෙෂර් එකත් අපිට පුළුවන් සේව් කරගන්න එළියට රිලීස් කරන්න නැතුව අපිට කරන්න තියෙන පොඩි දෙයක් දැන් ඔයාලට ඔය පේනවා ඇති ඔතන තියෙනවා ෆිල්ටරේම තියෙනවා charging port දෙකක් charging valve දෙකක්. එතන තියෙන සර්විස් valve එකට අපි manifold gauge එකක් අනිවාර්යෙන් high කරගෙන නැත්තම් මොකක් හරි ඔතන valve එකක් තියෙන හින්දා අපිට control කරගන්න ඕන නම් normal pipe එකක් වුණත් ඔයාලට කෙලින්ම use කරන්න පුළුවන් manifold gauge එකක් නැතුව ඔතන service valve එකක් තියෙන හින්දා ඔතන manifold gauge එකක් high කරලා ඉවර වෙලා අපිට පුළුවන් ওই pressure එක කෙලින්ම suction එකට දෙන්න. මොකද අපේ system එක off වුණේ low pressure off වුණේ ගිහිල්ලා අපි off කරා නෙවෙයි low pressure off වුණේ pump down වෙලා unit එක සම්පූර්ණම. එතකොට සාමාන්‍ය low pressure switch එකක් අපි adjust කරලා තියෙන්නේ දැන් මේක ඇවිල්ලා ඉවරලා 407F gas එක. ඒ කියන්නේ මේකේ switch එක අපි තියලා තියෙන්නේ PSI 25කදී off වෙන්න. normal PSI 25 දී මොකක් හරි gas leak එකක් හරි ඇවිල්ලා මොනවා හරි වෙලා system එක off වුණොත් off වෙන්නේ PSI 25 දී low pressure cut out එකෙන්. එතකොට cut out එක අපි ලියලා තියෙන්නේ PSI 25කට. දැන් මේ ඔය chamber එක ඇතුලේ තියෙනවා PSI 140ක් 150ක් අතර pressure එකක්. ඒ pressure එකත් අපි දැන් release කරන්නේ නැහැ එළියට. ඒ pressure ඒකත් අපි ඉතුරු කරගන්න හදන්නේ gas ටික. ඒකත් අපිට පුළුවන් සක්ෂන් එකට දාන්න. මොකද සක්ෂන් එක මේ වෙනකොට තියෙන PSI 25කට. මම ඔයාලට කිව්වනේ pressure cut out එක PSI 25කට තියලා තියෙන්නේ කියලා. මේ වෙනකොට සක්ෂන් එක PSI 25ක pressure එකක තියෙන්නේ. 25ක හෝ 30ක. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඕක උතන ගේජ් එකේ අපි manifold gauge එකේ මෙතෙන් අපි කනෙක්ට් කරනවා සක්ෂන් එකට. සක්ෂන් එකට කනෙක්ට් කරලා ඉවරලා අපි manifold gauge එකේ valve එක open කරාට පස්සේ අර එතන තියෙන 150ක pressure එකක් මෙතන තියෙන්නේ දැන් PSI 25ක 30ක pressure එකක් අපිට ලේසියෙන්ම අතන 150 ඉඳන් 140ක මෙතන 25ට දාන්න පුළුවන්. කියන්නේ අඩු වැඩි තැන ඉඳන් අඩු තැනට අපිට transfer කරන්න පුළුවන්. ඒක තමයි අපි මේ කරන්නේ. බලමු අපි PSI කීයක් තියෙනවද කියලා අතන. PSI මෙතන තියෙනවා දැනට PSI 140ක්. ඒ කියන්නේ PSI 140ක තියෙන pressure එක අපි PSI 25ක් තියෙන පැත්තට දාන්න යන්නේ.
අනිවාර්යෙන් අපිට දාන්න පුළුවන්. දැන් ඔයාලට බලන්න පුළුවන් ටික වෙලාවක් යනකොට PSI ටික ටික අඩු වෙලා සාමාන්‍ය PSI 30කට 35කට වගේ එනකන් අපිට අඩු කරගන්න පුළුවන්. දැන් කීයක් තියෙන අපි පටන් ගන්නකොට 140යි. දැන් තියෙනවා PSI 180ක්. PSI 80ක් වගේ. 140 ඉඳන් 80ක් වෙනකන් දැන් අඩු වෙලා තියෙන්නේ. දැන් තියෙනවා 75ක් වගේ. අපිට ටික ටික ඕක අඩු කරගන්න පුළුවන්. ටික වෙලාවක් යනවා. ඒ වුණාට අපේ ගෑස් ටික ඉතුරු වෙනවා. ඒ කියන්නේ සේව් වෙනවා අපේ සිස්ටම් එකේම. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට එළියට රිලීස් කරන්න දෙයක්වත් නැහැ. අපේ සිස්ටම් එක පොඩි ප්‍රමාණයක් මේ අනිවාර්යෙන් අයින් කරන්න වෙනවා. දැන් PSI 50යි. ඔය අර තියෙන 35කට වගේ බැලන්ස් වෙලා තියෙන දැන් නැත්තන ෆිල්ටර් චේම්බරයි. එතකොට සක්ෂන් ඇකියුලේටරේ පැත්තයි දෙක බැලන්ස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ෆිල්ටර් චේම්බර් එක ඕපන් කරගන්න. දැන් අපි හදන්නේ ෆිල්ටර් චේම්බර් එක ඕපන් කරන්න. ෆිල්ටර් චේම්බර් එක ඕපන් කරලා ඉවරලා අපි බලමු ෆිල්ටර් ටික කොහොමද චේම්බර් එක ඇතුළේ තියෙන්නේ කියලා. අනිවාර්යෙන් මේක අපි දැනට අවුරුදු 2ක් විතර අපි මේ චේම්බර් එකේ ෆිල්ටර් ටික මාරු කරේ නැහැ. අපි බලමු ෆිල්ටර් චේම්බර් එක ඇතුළේ කොහොමද කියලා ගැලෙව්වට පස්සේ. සාමාන්‍යයෙන් ඔයාලට මේක ලේසියෙන්ම කරන්න පුළුවන්. ටික වෙලාවක් යනවා සාමාන්‍යයෙන් සිස්ටම් කියන්නේ අනිවාර්යෙන් සාමාන්‍ය ටික වෙලාවක් ඔයාලට යනවා මේ ටික කරගන්න. එහෙම හදිස්සියෙන් කරන්නත් බෑ. ගෑස් ටික ඉතුරු කරගන්නත් ඕනි. ගෑස් ටික එළියට රිලීස් කරන්නත් බෑ. හැමදේම පිළිවෙලට කරනවා ටික වෙලාවක් යනවා. හැබැයි වැඩේ පිළිවෙලට කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද ෆිල්ටර් ටික තියෙන්නේ කියලා. අනිවාර්යෙන් ෆිල්ටර් ටික බ්ලොක් වෙලා ඇත්තේ නෙට් එක අනිවාර්යෙන්ම ෆිල්ටර් ටික නැතත් නෙට් එක බ්ලොක් වෙලා ඇත්තේ. දැන් අපිට මේ විදිහට එළියට ගන්න පුළුවන් චේම්බර් එකේ තියෙන මේක ඩ්‍රයර් 3ක් තියෙනවා. ෆිල්ටර් ඩ්‍රයර් 3ක චේම්බර් එකක්. අපි එළියට ගත්තට පස්සේ අපිට පුළුවන් මේක එකෙන් එක වෙන් කරගන්න. මෙතන ඩ්‍රයර් 3ක් තියෙන්නේ. අපි බලමු ගලවලා ඉවරලා. right. ඔයාලා මේ ෆිල්ටර් ටික ගලවන වෙලාවට බලන්න ෆිල්ටරේ තියෙනවා ඔකේ එක පැත්තක් තියෙනවා පොඩි ඇතුලෙන් තියෙන හෝල් එක එක පැත්තක් තියෙනවා ලොකුයි. ඒ හින්දා හයි කරනකොට ඔයාලට සමහරක් විට දෙපැත්ත මාරු වෙලා හයි කරන්න ඉතින් ඒ හින්දා ගලවන වෙලාවට පොඩ්ඩක් බලා ගන්න. ඔයාලට පේනවා ඇති මේකේ අර යකඩ තනිකර තියෙන මෙටල් පාර්ට් මෙටල් කුඩු තියෙන්නේ. ඒ කියන්නේ මේ සිස්ටම් එකට එළියෙන් ගහපු පයිප් ටික ඔක්කොම MS පයිප් ගහලා තියෙන ගෑස් ලයින් ඔක්කොම MS පයිප් වල ඇතුලේ තිබ්බ කෑලි තමයි ඔය තියෙන. අපි සාමාන්‍යයෙන් මේක අවුරුදු 2කින් විතර මේ ගලවන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් චේම්බර් එක ඇතුළත්. චේම්බර් එක ඇතුළත් අනිවාර්යෙන් ওই විදිහට කුඩු තියෙනවා. ආපුව රැඳිලා මොකද ෆිල්ටර් ඩයර් එක අතන ෆිල්ටර් නෙට් එකකින් එහාට යන්නේ නැති ටික. ඔයාලට මම පෙන්නන්නම් මේක ඇතුළේ තියෙනවා අනිවාර්යෙන් යකඩ කුඩු ওই විදිහටම. යකඩ කුඩු සාමාන්‍යයෙන් පයිප් ඇතුලෙන් සමහරක් විට පතුරු වගේ ගැලවෙන්න ඉඩක් තියෙනවා. ඒවා අනිවාර්යෙන් ඇතුලේ තියෙන අර තියෙන ওই විදිහට අනිවාර්යෙන් ඇතුලේ කරෙක්ට් වෙලා තියෙන අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මේක සුද්ධ කරන්න ඕනේ. ඇතුලට රෙදි කෑල්ලක් හරි මොකක් හරි දාලා හොඳට ඇතුල් පැත්ත හොඳට පිහ දාන්න ඕනේ. ඔය තියෙන මෙටල් ආපුවා ඔයාලට පේනවා ඇති. ඇතුලේ අර අයිනේ කෙරවලේ අර කෙලෙට් වෙලා තියෙන සෑහෙන ප්‍රමාණයක් තියෙනවා ඇතුලේ. ඒ ඔක්කොම හොඳට පිහ දාන්න ඕනේ. කියන්නේ ගන්න ඕනේ හොඳට එළියට. මොකක් හරි කොටන් වේස් හරි මොනවා හරි දාලා ඇතුළට දාලා පොඩ්ඩක් එළිය හොඳට සුද්ධ කරගන්න. සුද්ධ කරගන්න අතරතුර ඔයාලට පුළුවන් ෆිල්ටර් ටිකක් මාරු කරගන්න. අතන ෆිල්ටර් 3ක් අලුතෙන් දාන්න ඕනේ. මේ කවරේ ගෑස් කට් එක අපි ගලවලා සුද්ධ කරලා අයින් කරලා තියෙන පරණ එක. දැන් අපි අලුත් ගෑස් කට් එකක් ඔකට දාමු. අලුත් ගෑස් කට් එකක් අනිවාර්යෙන් දැන් ඔය තියෙන ගෑස් කට් එක දාපු එක අලුතෙන්. ඔයාලට ඒක ලේසියෙන්ම ෆිල්ටර් ඩයර් එකත් එක්කම ගෑස් කට් එක එනවා. ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. මේ අලුතෙන් ඔය ෆිල්ටර් ටික මාරු කරලා තියෙන්නේ. දැන් අපි අලුතෙන් මාරු කරපු ෆිල්ටර් ටික හයි කරන්න යන්නේ චේම්බර් එකට දාලා. ওই විදිහට ඇතුළට දාලා ඉවර වෙලා ඔයාලා
එතන ස්පින් එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒ ස්පින් එක දාන්න ඕනේ නැත්නම් ප්‍රෙස් වෙන්නේ නැහැ. ලික්විඩ් ටික එනකොට සමහරක් විට ෆිල්ටරේ එළියට එන්න ඉඩ තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් ස්පින් එකෙන් තමයි තද කරලා අල්ලගෙන ඉන්නේ ෆිල්ටර් එක අර පයිප් එක කෙරවලට. සාමාන්‍යයෙන් මේ වැඩේ තනියම නම් ටිකක් කරන්න අමාරුයි. දෙන්නෙක්වත් ඉන්න ඕනි වැඩේ කරන්න. තනියෙන් කරන්න කියන්නේ තනියෙන් කරන්න උනත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක්වත් නැහැ. එතන ටිකක් වෙලා යනවා. එහෙනම් දෙන්නෙක් වගේ ඉන්නවනම් ලේසියෙන්ම ටක් ගාලා අපිට වැඩේ කරගන්න පුළුවන් හරියට. අපිට තියෙන තව චේම්බර් එකක් මාරු කරන්න. දැන් අපි පළවෙනි එක තමයි පටන් ගත්තේ. පළවෙනි චේම්බර් එක අපි දැන් මාරු කරමින් යන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ස්ක්‍රූ කම්ප්‍රසර් වගේ බිට්සර් සබ් කූලින් ලයින් එකක් තියෙනවා උඩ. සබ් කූලින් සිස්ටම් එකක්. යුනිට් එක ඒකෙන්ම තමයි සබ් කූලින් එකත් වැඩ කරන්නේ. කම්ප්‍රසර් 4ක ට්‍රැක් ටයිප් ස්කීඩ් එකක්. රැක් එකක් තියෙන්නේ. කම්ප්‍රසර් රැක් එක. මේක තමයි කන්ට්‍රෝල් පැනල් එක. BMS එක තියෙනවා. P-rack. ඔක තමයි කන්ට්‍රෝල් එක. එක එක කම්ප්‍රසර් එකට එක ගානේ කන්ට්‍රෝල් වෙන වෙනම තියෙනවා. මාස්ටර් කන්ට්‍රෝල් එකක් තියෙනවා. 24 වෝල්ට් වෙනම කන්ට්‍රෝල් එකක් තියෙනවා. රයිට් අපි දැන් ෆිල්ටර් ටික මාරු කරගත්තා. මේක අපි තද කරනවා මේක. අපි ඉවරයි ඒක පළවෙනි එක. දෙවෙනි එකත් ඕපන් කරලා තියෙන්නේ. දෙවෙනි එකත් ෆිල්ටර් ටික මාරු කරනවා. අපි පළවෙනි එක තද කරලා ඉවර කරාට පස්සේ අපි දෙවෙනි එකත් දාලා ඒකත් තද කරලා ඉවර වුණාට පස්සේ අපිට තියෙන වැඩක් කරන්න මේක අනිවාර්යෙන් මේ සිස්ටම් ප්‍රීසර් චිලර් එකේ චේම්බර් එක අපි හොඳට ෆිල්ටර් චේම්බර් එක හොඳට අපි වැකුම් කරගන්නත් ඕනේ. හරි. දැන් ඊට පස්සේ අපි වැකුම් කරන්න ඕනේ චේම්බර් එක හොඳට. මොකද අපි ඕපන් කරපු ඒරියා එක තියෙන්නේ දැන් ඇතුළ අපි ඒක හොඳට වැකුම් කරගන්න ඕනේ. අලුතෙන් දාපු ෆිල්ටර් ටික තියෙනවා. ඇතුළේ සමහරකට මොයිස්චර් තියෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා අපි හොඳට වැකුම් කරගන්න ඕනේ. දෙවෙනි එකත් අපි අන්න අර විදිහට දැන් ඔයාලට පේනවා ඇති. අන්න අර විදිහට හොඳට ඇතුළට අත දාලා ඇතුළ හොඳට සුද්ධ කරලා එළියට ගන්න ඕනේ. අර පේනවනේ. අන්න අර විදිහට ඇතුළේ සම්පූර්ණ මෙටල් පාර්ට් තියෙන ගියේ ඒවා ඒ ඔක්කොම එළියට සුද්ධ කරගන්න ඕනේ. හොඳට ඇතුළ. රයිට්. එතනත් ඒකත් ඉවරයි. අපි වැකුම් එකත් ස්ටාර්ට් කරලා තියෙන පළවෙනි චේම්බර් එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් වැකුම් එක. 30කට වගේ 25කට වගේ ඇවිල්ලා තියෙන්නේ. ඔව් 25ක් විතර. තව පොඩි වෙලාවක් අපි වැකුම් කරන්න ඕනේ ඒක. 30කට වගේ ආවට පස්සේ 30ට වගේ ආවට පස්සේ අපි වැකුම් එක නවත්තන 25යි. දැන් හොඳට වැකුම් වෙලා තියෙන්නේ. මේක ලීක් වෙන්නෙත් නෑ අපේ වෑල් හොඳට ටයිට් වෙනවා. වෑල් එහෙම ලීක් වෙන්නේ නැහැ. හොඳට වැකුම් වෙනවා. වැකුම් වුණාට පස්සේ ඔයාලට පුළුවන් ලයින් එක ඕපන් කරන්න. දැන් අපි කරලා තියෙන සම්පූර්ණ ලයින් එක ඕපන් කරලා තියෙන්නේ. ඕපන් කරලා අපි සිස්ටම් එක දුවන්න දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි හොඳට ඔය ෆිල්ටර් කවර් එක පොඩ්ඩක් බලන්න ඕනේ ලීක් කර එහෙම තියෙනවද කියලා. හරි එහෙනම් බොහොම ස්තුතියි ඔයාලා මේ වීඩියෝ එක බැලුවට. මෙතනින් සමු ගන්නවා. ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.